බොරුවක් නැතුව, බොහොම්බයක් නැතුව නිකම්ම රේඩියෝ ස්ටේෂන් එකකට පුළුවන් ද 8 ලක්ෂ මරන්න? මේක වුණේ 1994 රුවන්ඩාවල. RTLM කියන රේඩියෝ චැනල් එක තමා මේ මහා විනාශයට මුල වුණේ. මුන් රේඩියෝ එකෙන් නිකම්ම මියුසික් දැම්මේ නැහැ. උන් මිනිස්සුන්ගේ හිත්වල තරහ පුරවලා කැරපොත්තෝ මරන්න කියලා කෝඩ් වලින් මිනිස්සුන්ව ඇවිස්සුවා. Cut down the tall trees. මේක තමා මරණ ඕඩර් එක. මේක ඇහුපු ගමන් දවස් 100ක් ඇතුළත 8 ලක්ෂ මරාගත්තා. අන්තිමේ රේඩියෝ ප්‍රසෙන්ටර්ස්ලට ඉන්ටර්නැෂනල් උසාවියෙන් දඬුවම් ලැබුණා. වොයිස් එකක් වෙපන් එකක් වුණේ මෙහෙමයි. මේ වගේ ලේසියෙන් ඇහෙන්නේ නැති ඩාර්ක් හිස්ටරි ස්ටෝරීස් දැනගන්න අදම අපිව ෆලෝ කරන්න.